pernah narakin. kita beda memang. Kalau barangnya tadi ya, kalau
තාත්තා මේ ටික දෙන්න කිව්වා. තේ බොන්න මොනවා වෙනවද හැම දවසෙම? තාත්තා නෑ. ඉන්න කලින් මේක දෙන්න. මම අද දෙන්න කිව්වා. නිලු ඉවරයිද? ඔව් හරි මම ඒක හදන්න. බඩගිනේද? මේක කනවද? ඕනේද? මේ ටික හදලා ඉවරයි. මාත් මේක තමයි. Halo, teh bomu.